Samsung Galaxy S10. ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා TV Tech Geek YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ ඔක්කොම geek යල්වංගා. ඉතින් මං හිතනවා මේ වෙනකොටත් ඔයා දන්නවා මං අද මේ වීඩියෝ එකෙන් මොකක් ගැනද කතා කරන්න යන්නේ කියලා. ඉතින් ඔයා හිතුවා හරි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Samsung Galaxy S10 එක. ඉතින් මේ දවස්වල ගොඩක් trending මාතෘකාවක් ටෙක්නොලොජි ලෝකේ ස්මාර්ට්ෆෝන් ලෝකේ ගොඩක් trending මාතෘකාවක් තමයි මේ Samsung Galaxy S10 එක කියන්නේ. මොකද Samsung ලා මේ වෙනකොට announce කරලා තියෙනවා එයාලගේ Samsung Galaxy S series එකේ ඊළඟ update එක. එහෙම නැත්නම් Samsung Galaxy S10 එක 2019 පෙබරවාරි 20 රිලීස් කරනවා. එහෙම නැත්නම් එයාලා unpacket කරනවා. ඉදාට ගිහින් ඉතින් මේ වෙනකොට හැමතැනම මේක ගැන කතා වෙනවා. ඉතින් අද මම මේ වීඩියෝ කරේ ඔයාලට කියන්නේ මම හිතන මට ආරංචි වුණේ වගේම මම හොයලා බලපු විදිහට මේ S10 එක කොයි වගේ වෙයිද කියන එක ගැන. ඉතින් මුලින්ම කියන්න ඕනේ Samsung ලා එයාලගේ අවුරුද්දකට එයාලගේ flagship series දෙකක් රිලීස් කරනවා. ඉතින් ඒකෙන් එක series එකක් තමයි මේ Samsung Galaxy S series එක කියන්නේ. අනිත් series එක තමයි Samsung Galaxy Note series එක. ඉතින් අපි ඔයාලට මතක ඇති Samsung Galaxy Note series එක මේ වෙනකොට Note series එකේ දැන් latest ම තියෙන එක Samsung Galaxy Note 9 එක ගිය සැප්තැම්බර් නොවැම්බර් විතර තමයි රිලීස් වුනේ. ඉතින් ඒක තමයි දැනට තියෙන Samsung ලගේ හොඳම device එක. ඉතින් දැන් ඊළඟට එන්නේ යාලගේ Samsung Galaxy S series එක. ඉතින් සාමාන්‍යයෙන් Samsung ලා යාලගේ flagship series දෙක රිලීස් කරන්නේ පළවෙනි වශයෙන්ම කියනම අවුරුද්දේ මුල් කාර්තුවේ කියන්නේ ජනවාරි පෙබරවාරි මාර්තු වගේ කාලේ යාලගේ series එක රිලීස් කරනවා. ඊට පස්සේ යාලගේ දෙවෙනි flagship series එක වෙන Samsung Galaxy Note series එක ඔක්තෝබර් නොවැම්බර් සැප්තැම්බර් වගේ කාලවලදී යාලා රිලීස් කරනවා. ඉතින් ඊළඟට එන්න තියෙන්නේ ඒ කියන්නේ Samsung Galaxy ලගේ S series එක. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට S series එකේ latest ම ෆෝන් එක තමයි S9 එක සහ S9 Plus එක. ඉතින් ටිකක් S8 එක S9 එක ටිකක් එක ළඟින් යනවා. ඉතින් ඊට පස්සේ තමයි මේ Note 9 එක ආවේ. ඉතින් ඊට පස්සේ දැන් Samsung ලගේ latest එක Note 9 එක වෙලා තියෙනවා. ඉතින් මං හිතනවා Note 9 එකටත් අභියෝගයක් දීලා මේ අවුරුද්දේ S10 එක ටිකක් වෙනස් විදිහ අපිට බලා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මුලින්ම මේ S10 එක ගැන කතා කරනකොට තාම හරියටම announce එකක් කියන්නේ කවුරුත් හරියටම දන්නේ නැහැ S10 එක කොයි වගේද කියලා. ඉතින් මේ වෙනකොට ඔයා මේ වෙනකොට තාක්ෂණයට කැමති ස්මාර්ට්ෆෝන් වලට කැමති කෙනෙක් නම් ඔයා මේ වෙනකොට සර්ච් කරලා ඇති අන්තර්ජාලයේ Samsung Galaxy S10 2019 එක විදිහට සර්ච් කරලා ඇති. ඉතින් එතකොට ඔයාට ගොඩක් පින්තූර වීඩියෝස් අනම්මනම් හැම එකම එනවා. ඉතින් ඒ ආපු ගොඩක් එනවා. ඒ වුණාට ඒවා අපිට ෂුවර් කරන්න බෑ මේකද S10 එක කියලා. මොකද තාම Samsung ලාගේ ඔෆිෂියලි වශයෙන් නිල වශයෙන් එයාලගේ මේ S10 එක කොයි වගේද කියලා රිලීස් කරලා කියලා නෑ. ෆොටෝ එකක්වත් දීලා නෑ. ඉතින් ඒක වෙන්නේ පෙබරවාරි 20 වෙනිදාට. ඉතින් මේ පොඩි තැනක් තියෙනවා අපිට මේක S10 එක කොයි වගේද කියලා හිතන්න පුළුවන්. ඒ තමයි ලීක් වෙලා තියෙනවා පොඩි ෆොටෝ එකක්. කියන්නේ ඔයා චනුක්සයගේ වීඩියෝ එක බැලුවා නම් චනුක්සය වීඩියෝ එකක් කරලා තියෙනවා S10 එක කොයි වගේ වෙයිද කියලා. ඉතින් එයාත් මේක කියනවා. ඉතින් මමත් මේක ගැන පොඩ්ඩක් හොයලා බැලුවා. එතන මේක මොකක්ද කියලා. ඉතින් මට හොයාගන්න ලැබුණ විදිහට S10 එක මේ Samsung එක ඇතුලේ වැඩ කරන කෙනෙක් S10 එකට සමාන. කියන්නේ ඒක වෙන්න පුළුවන් කියලා හිතන්න පුළුවන් දුරකථනයකින් වැඩ කරනවා. ඉතින් ඒකේ ෆොටෝ එකක් තමයි ලීක් කරලා තියෙන්නේ. ඉතින් ඇත්තටම අපිට හිතන්න පුළුවන් එයාලගේ Samsung ලගේ මේ වගේ ෆෝන් එකක් තිබිලත් නෑලු. ඉතින් අපිට හිතන්න පුළුවන් මේක S10 එක වෙන්නේ නැති මේක බීටා version එකක් Samsung එකේ ඉන්න අය අතර දීලා ඇති පොඩ්ඩක් කොහොමද කියලා බලන්න කියලා. ඉතින් මේක අපිට එහෙම හිතන්න පුළුවන්. ඉතින් තව තියෙනවා designers ලා ඉන්නනේ ෆෝන් ඩිසයින් කරන අය. ඉතින් එයාලගෙන් රිසර්ච් රිපෝට් එහෙම තියෙනවා කියලා කියනවා. ඉතින් කොහොම වුණත් මට හිතෙනවා Samsung ලා මේ පාර ටිකක් වෙනස් කරයි කියලා. ඉතින් මේ දැනගන්න ලැබෙන ආරංචි මාර්ග වලට අනුව මේ පාර Samsung S10 එක full bezel-less design එකක් තමයි එන්නේ. කියන්නේ මුළු ෆෝන් එකේ ඉස්සරහ පැත්තම ගත්ත ගමන් ඩිස්ප්ලේ එක. ඉතින් කිසිම චින් එකක්වත් fingerprint තියන්න තැනක්වත් කිසිම දෙයක් නැහැ. කැමරාව තියන්න තැනකුත් නැහැ. ඒ වුණාට ඒකම ඉස්සරහදී කියන්නේ. ඉතින් fully bezel-less design එකක් එන්නේ කියන්නේ. ඉතින් මම හිතනවා මේක ගොඩක්ම වෙනස් වෙයි කියලා. වෙනස් අත්දැකීමක් වෙයි fully bezel-less design එකක් කියනකොට. ඉතින් ඊළඟට මේකේ කැමරාව කොහෙද තියෙන්නේ මට ඊළඟ ප්‍රශ්නේ. ඉතින්
ඇත්තටම selfie කැමරාව තියෙන්නේ ඩිස්ප්ලේ එකේ එක තැනක පොඩි සිදුරක් වගේ හදලා එතනින් තමයි කැමරාව දීලා තියෙන්නේ. කැමරාව විතරයි. ඒකේ තියෙන කිසිම සෙන්සර් එකක් earpiece එකක්වත් අපිට පේන්නේ නැහැ ඒකේ. ඉතින් ඇත්තටම මේක වෙනස් විදිහ දෙයක් වෙයි කියලා හිතනවා කට්ටිය ගොඩක් මේ ස්මාර්ට්ෆෝන් ගැන හොයන කට්ටිය. ඉතින් කියන විදිහට ඉතින් ඊළඟට තව කතාවක් කියන්න තියෙනවා මේ S10 එක ගැන. මේ සාමාන්‍ය Samsung ලා යාලගේ series එකේ ෆෝන් රිලීස් වෙනකොට අපි හිතමු S9 එක රිලීස් වුණා. ඊට පස්සේ S9 Plus එක රිලීස් වුණා. ඒ විදිහට S10 එක රිලීස් කළා. S10 Plus කියලා ඒකේ Plus version එක ඊට වඩා ටිකක් ගණන් වැඩි සහ ඊට වඩා පොඩ්ඩක් performance වැඩි කරලා size එකෙන් වැඩි කරලා version එකක් රිලීස් වෙනවා. නැත්තම් dual camera දීලා රිලීස් කරනවා. ඉතින් ඒ විදිහට Plus version එකකුත් රිලීස් වෙනවා. ඒ වගේම තවත් කතාවක් තියෙනවා මේ Plus version එකට අමතරව S10 Lite කියලා. ඒ කියන්නේ Lite version එකක්. ඒ කියන්නේ අර S10 එකට වඩා පොඩි ගානකට ගන්න පුළුවන් විදිහට device එකක් එනවා කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ අපි ඔය ඔයාලා Huawei ලගේ ෆෝන් පාවිච්චි කරනවා දන්නා Huawei P20 Lite ඒ වගේ Lite version එනවා. ඉතින් ඒ විදිහට Samsung ලගේ S10 එකේ Lite version එක පොඩ්ඩක් පොඩි කරලා design උත් ඒ වගේමයි පොඩ්ඩක් පොඩි කරලා performance පොඩ්ඩක් අඩු කරලා අඩු ගානකට ගන්න පුළුවන් විදිහට Samsung ලගේ S10 එකේ Lite version එකක් එනවා කියලා තමයි කියන්නේ. ඉතින් අපි බලමු 20 වෙනිදාට තව සති කීපයයි තියෙන්නේ. එදාට අපිට දැනගන්න පුළුවන් කීයක් තියන තව කතාවක් තියෙනවා. ඒකත් අනිවාර්යෙන් කියන්න ඕන. චනුක් සයගේ වීඩියෝ එක බලලා තියෙනවා නම් චනුක් සයගේ S10 එක ගැන වීඩියෝ එක යත් කියනවා මේක ගැන. මේ එයාලගේ 5G කියලා Samsung Galaxy S10 5G කියලා version එකක් ඉතින් එනවා කියලා. ඉතින් 5G කියන එක දැන් ලංකාවේ ගොඩක් තියෙන මේ 4G ටෙක්නොලොජි එක. ඉතින් ඒ වගේම 4.5G කියලා ටෙක්නොලොජි එකක් තියෙනවා. ඉතින් ඒකෙන් පස්සේ මේක තමයි මේ 5G. ඉතින් ලංකාවෙත් කොහෙවත් නැහැ තාම 5G කියන එක. ඉතින් ඒ වුණාට ඇමරිකාව තව රටවල් කීපයක මේ 5G කියන ටෙක්නොලොජි එක තියෙනවා. පොඩ්ඩක් දියුණු රටවල් වල. ඉතින් ඒ රටවල් වලට වෙන්න ඇති මේ Samsung Galaxy S10 5G කියන එක පිළිසන. ඉතින් ඒක ගැන පොඩි ඩීටේල්ස් කීපයක් තියෙනවා. ඒක නම් මට හරියටම ෂුවර් කරන්න බෑ. මට හැබැයි හිතෙනවා අර මං කලින් කියපු ස්මාර්ට්ෆෝන් තුන ඒ කියන්නේ Samsung Galaxy S10 එක S10 Plus එක සහ S10 Lite version එක එහෙම නැත්නම් ඊට වඩා අඩු මුදලක Lite හරි මොකක් හරි S හරි mini හරි මොකක් හරි කියලා තව අඩු device ඒ විදිහට device තුනක් රිලීස් වෙයි කියලා අපිට කියන්න පුළුවන් මේ ලැබෙන තොරතුරු වලට අනුව. ඉතින් ඒ වගේම මේකේ කැමරා back camera එක ඉතින් back camera එක මං හිතනවා dual camera හරි triple camera setup එකක් හරි එයි කියලා. ඉතින් මේ වෙනකොට Samsung ලගේ quad camera setup එකක් තියෙනවා කියලා ඔයාලා දන්නවා Samsung A9 එකේ. ඉතින් සමහර විට quad camera එයිද කියන්න බෑ. ඉතින් මම නම් කැමති නෑ quad camera ඇවිල්ලා S10 එක හරි S10 Plus එක හරි කැත වෙනවා නම් මම නම් quad camera setup එක ප්‍රේස් කරන විදිහට කැමතිම නෑ. ඉතින් මට නම් විශ්වාසයි අනිවාර්යයෙන්ම මෙයාලා quad camera හරි triple camera හරි dual camera හරි setup එකක් මේ S10 Plus එකට සහ S10 එකට ලබා දෙයි කියලා. ඉතින් මේ දේවල් තමයි අපිට දැනගන්න ලැබෙන්නේ ආරංචි මාර්ග වලින් මේ S10 එක කොයි වගේ වෙයිද කියලා. ඉතින් බය වෙන්න එපා. තව දවස් නෙමෙයි සති 4ක් හරි 3ක් හරි තියෙන සති දෙකක්ද මට ගණන් කරන්න බැරි වුණා. ඉතින් February 20 මේක ගැන රිලීස් වෙනවා. ඉතින් මම හිතන්නේ යාලගේ live stream එක YouTube එකේ යයි unpacked day එකේ. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ يعني February 20 න් පස්සේ ඔයාලට පුළුවන් හැමදාම මේ S10 එක ගැන බලා ගන්න. ඉතින් මං හිතන දේවල් මට හොයාගන්න ලැබුණු දේවල් වලින් තමයි මේ වීඩියෝ එක හැදුවේ. ඉතින් අනිවාර්යයෙන්ම දැන් ඔයාලට අයිඩියා එකක් ඇති මොකක් වගේ වෙයිද S10 එක කියලා. අනිවාර්යෙන් ඔයා හොයාගත්ත තොරතුරු තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම S10 එකට ඔයා කැමති නම් මොකක් හරි ෆීචර් එකක් ඇඩ් වෙනවට අනිවාර්යෙන්ම ඔයාගේ අදහසත් පල්ලෙහා මතක ඇතුලේ කමෙන්ට් කරන් යන්න. ඉතින් මේ වීඩියෝ එකට හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක වගේ තව series එකේ ෆෑන් කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම එයාට දැනගන්න ෂෙයා කරන්න. ඉතින් මගේ DB Tech Geek YouTube channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මගේ DB Tech Geek Instagram එකත් follow කරන්න. ඉතින් එහෙනම් මං අද ගිහින් එන්නම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් අපි ළඟදිම හම්බෙමු.